මේකදී navigation බායකට අපි search box එකක් add කරගම search input එකක් මේකට මම යන්න resources views අපේ include තියෙන navigation එක navigation එකේ මම add කරගන්න search input එකක් ඒක design කරගන්න ඕනේ අපි search input එක දාමු මෙන්න මේ හරියට මෙතෙන්දී ඒක නිසා අපි මේ ටික දැනට කොහොමද මේක තිබ්බාවේ මෙන්න මේ හරියට දාගමු මේක අපිට දාගන්න පුළුවන් ඕකේ මෙතනින් තමයි මොබයිල් මෙනු එක පටන් ගන්නෙ මනිට් එක සාමාන්‍ය එක ඩිෆෝල්ට් එක ඉදාගමු කැලෙන්ඩර් එක මෙතනින් වරනවා ඒ කියන්නේ මෙන්න මෙතනින් වර වෙනවා අපිට පුළුවන් මෙන්න මේ හරියෙන් අවශ්‍ය නම් මෙන්න මේ හරිය දා ගන්න පුළුවන් මම div එකක් ඇතුලේ input එකක් දා ගන්නම් text හරි චෙක් කළ බලමු ඕකේ මෙන්න මේ වගේ unstyled design එකක් තමයි tailwind වල බලන්න වෙන්නේ අපිට මේක design කරගන්න ඉස්සෙල්ලා මම කරන්නේ මම මේකට apply කරගන්නවා bg color එකක් background color එකක් මේකට match වෙන විදිහට අපිට පුළුවන් background colors use කරන්න documentation එකට ගිහිල්ලා ඒක තියෙන විදිහට මම දාගන්නම් background color එක 700 වගේ දාගමු gray color එකෙන් classes name එක අපි name එකක් දෙන්න තුල දෙන්නට classes ටික add කරගමු class එක දමු bg gray 700 දීලා බලමු okay තාටිය dark කරමු 800 ඊට පස්සේ මොකද මේකෙත් 800 එතකොට මැච් වෙන්නේ 700 දෙමු ඊට පස්සේ අපි මෙතන තියෙන යාගේ බෝඩ් එක අයින් කරලා දාමු බෝඩ් නා චෙක් කරගමු හරි ඔකේ ඊට පස්සේ අපි එයාව फोकस करा रिंग रिंग कहीं दाम फोकस रिंग मैं डॉक्यूमेंटेशन फोकस करा मैंने अभी वजन टाइप अभी ब्लैक कलर टेक्स्ट वाइट कर ओके इट पास मेक प्रोडक्ट अभी बोले राउंड अभी पुलवा राउंड मीडियम अगे दी बल राउंड मीडियम ओके राउंड मीडियम अभी मेके टेक्स्ट टिका स्मॉल कर दमो अभी पुलवां स्मॉल क्लास पावित कर ओके हरे ओके ඊට පස්සේ අපි මෙතන input group එකක් විදිහට මෙතන search icon එකක් දාගමු මේක අපිට පුළුවන් දාගන්න මම ඉස්සෙල්ලම මේ div එකේ label එකක් හදන්නම් label search search එක තමයි මේ label එක හදන්නේ search ඊට පස්සේ මේකට id එකක් දෙන්නම් ඒ දෙක match කරගන්න search ओके मैं वो इन्हें नैपी लगा
सर्च के लिए ना मैं लेबल लेकर डिस्प्ले वे भी अभी एक एंकर करना ओके सर डिस्प्ले में एक एंकर करना क्लास लगती है ना क्लास देमो मैं कर देमो अभी देने बोलूँगा सर ओनली की ना कहीं स्क्रीन रीडर्स लेटर විතර මේක බලන්න බලන්න උඩ මේක හයිඩ් වෙනවා හරි ඒක නැති වෙලා ගියා හරි ඊට පස්සේ අපි මෙතන div එකක් දාගමු div එක ඇතුලේ අපි හදාගමු අපි icon එක අපි copy කරගමු हीरो आइकॉन लिंक अभी तो पुलवानी हीरो आइकॉन लिंक सर्च चाहिए करने का काम ना हाय सर्च चाहिए करने का भी काम हो मेक काम हो मेक में तो ना दाग काम हो मेक तो ना दिए ना एक अभी मेक ऐसे तुरंत कर दो ना एक निशा मैं डिब्बे कर देमो पास अक रिलेटिव कर ला मैं का रिलेटिव कर ला अभी मैं का तुले दिया नहीं कर एब्सोल्यूट कर देमो पास एब्सोल्यूट ओके रिफ्रेश कर दूँ හරි මේකට ආවා අපි ඒක හදාගමු අපිට අවශ්‍ය විදියට ඉස්සෙල්ලම අපි margin top එකක් දෙමු margin top 1 ඒ වගේම මේකේ class එකේ color එකක් දෙමු ඒ කියන්නේ මේ icon එකේ color එකක් දෙමු white color එක text white okay margin top मार्जिन टॉप पे क्या काम करेगा हाँ इधर पास से अभी मैं आठ दिनों एब्सोल्यूट नहीं के इनसेट इनसेट क्या खाएगा दागमो इनसेट वाई जीरो जीरो बलम लेफ्ट एक नोट सीरो देमो लेफ्ट सीरो क्या नाम है हमें कौन डर लगाने के लिए का इट पास से अबे पैड इन लेफ्ट एक पैड इन लेफ्ट एक देमो पैड इन लेफ्ट ट्री वाके दी ला हाय इट पास से आव सेंटर कर गा मुं एलाइन कर गा मुं फ्लेक्स आइटम सेंटर चेक कर लो इधर पास से सेंटर होना है इधर भी मार्जिन टॉप फॉर के दिल बगल मो इनपुट टेक दरना है यानि बगल यार टे और इनपुट टेक यानि मार्जिन टॉप पे अगल हर यानि है इधर एब्सोल्यूट सेट पाई ओके लेफ्ट जीरो करा मैं ऑर्डर कर दिया इतना पुलवां एक हदा करना අපි මෙන්න මේ ඉන්පුට් එක දාගමු ඉන්පුට් එක දාගන්න ඕන අපි රිලේටිව් එක ඇතුළට මොකද පොසිෂන් එක වෙනස් වෙන්න ඕනේ බලමු ඔකේ ඔකේ හරි දැන් ප්‍රශ්න නැහැ බයික් ටයිප් වෙන්න මෙතන ඉඳන් මේකත් අපි අයින් කරගන්න ඕන මේකත් වෙනස් කරගමු ඒක අපිට පුළුවන් දාගන්න
දෙමු මේක ඉන්පුට් එකේ අපි කියමු මෙයාගේ height එක full ගන්න height එක අපිටනේ අපි ගමු එයාට padding අපි දෙමු padding left එකක් padding left එකක් අපි දෙමු 7 වගේ දීලා බලමු සෙවන් මල් අපිට ඕනනම් පැරින් ලෙෆ්ට් මෙයාට 2 වගේ දීලා මෙයාට අපි දෙමු පැරින් ලෙෆ්ට් 8 ප්‍රශ්න නැහැ සර්ච් එක අපි ඕනනම් තව පොඩ්ඩක් එහා දිහා දාමු එන්ජින් ලෙෆ්ට් 9 වගේ දෙන්න දැන් ඕකේ ඊට පස්සේ අපි මෙතන බලමු අයි මෙතන ප්‍රශ්න නැහැ शेडो पुलवा प्रश्न शेडो शेडो स्मॉल पिक्चर पे ही नहीं है हमारे प्लेस होल्डर का बहुत आप इधर देखने बोला हम प्लेस होल्डर का बहुत मैं कहते हैं यहाँ पे पॉइंट पुट्टे का ओके मैं कहते हैं प्लेस होल्डर का प्लेस होल्डर टाइप something okay මම මේ විදිහට අපිට මම බලවන් නැත්නම් type නෙමෙයි search example හරි දැන් ප්‍රශ්නයක් නැහැ रेस्पॉन्सिव डिजाइन रेस्पॉन्सिव डिजाइन मेमेना मेम गिया मेहरी प्रश्न मेहरी ब्रेक पॉइंट पावचिक මෙතෙන්දි මේක මෙතනින් අයින් වෙනවා වෙන්නේ නැහැනේ මේක උඩනේ තියෙන්නේ ඒ නිසා ඒක අපි සර්ච් එක මෙන්න මේ හරියට දාගමු ස්මෝල් බ්‍රේක් පොයින්ට් එකට ආවට පස්සේ අපිට මේකට දෙන්න වෙනවා මේක කොපි කරගමු කොපි කරගෙන අපි කියන්නේ මේක අයින් කරගමු ඉස්සෙල්ලා අපිට කරන්න පුළුවන් ක්ලාස් එකක් තියමු මෙතෙන්ට බ්‍රේක් පොයින්ට් එකක් දාලා ස්මෝල් ස්මෝල් බ්‍රේක් පොයින්ට් එකේදී ඒ කියන්නේ 43 ඉඳන් ඉස්සරහට 43 කියන්නේ මෙන්න මේක විදිහට බලමු හරි එතෙන්දී අපිට අවශ්‍ය වෙන්නේ නැහැ ඒක 43 නෙමෙයි අපිට ඒක තව බ්‍රේක් පොයින්ට් එකක් පාවිච්චි කරන්න පුළුවන් ඒකට හා බ්‍රේක් පොයින්ට් එකක් breakpoints responsive designs medium වගේ 768 768 කියන්නේ මෙන්න මේක ඔකේ medium එකේදී අපි කියමු medium එකේ ඉඳන් ඉස්සරහට මේක තිබුණට ප්‍රශ්නයක් නැහැ
पड़वा डिस्प्ले मीडियम में कहेंगे ब्लॉक डिस्प्ले ब्लॉक के रखते हैं लेम मीडियम में गेंदी ओके तब उठा स्मॉल वाला दी स्मॉल ब्रेक पॉइंट के लिए दी में कहीं न मैंने वाला मैं भी देता हूँ दें मैं कमेटी ने पुट्टा एक हाँ मैंने ये कुछ करूँ small එකේ hidden වෙන්න ඕන default එක අපි hidden තියමු hidden නමුත් දැන් බලමු okay hidden අපි medium එකේ ඒ කියන්නේ medium break point එක කියලා කියන්නේ 768 768ට යන 768 ඉදින් එක display වෙන්න ඕන මේ විදිහට එතනත් ප්‍රශ්නයක් තියෙනවා එතනින්නම් ඉස්සරහට search එක තියෙනවා එතනින්නම් පස්සට කියන්නේ small sizes වලට search එක පල්ලෙහාට දැම්මා කියන්නේ මෙන්න මේක copy කරලා පුළුවන් මෙන්න මේකට දාගන්න මෙන්න මෙතෙන්ට අපි දාගමු අපි මේ විදියට දෙන්දී අපිට මෙන්න මේ classes අවශ්‍ය වෙන්නේ නැහැ චෙක් කරගමු ඕකේ මෙන්න අපි බලන්න පුළුවන් චෙක් එක මෙතන තියෙනවා අපි සර්ච් එක ඕන නම් අපිට ෆුල් විත් එක දෙන්නත් පුළුවන් මෙතෙන්දී අපිට පුළුවන් පාස් එකක් දීලා බ්ලොක් එක පාවිච්චි කරන්න क्लासेस ओके मिथन पुलवांग इनपुट पुलवांग इनपुट प्रश्न ओके अरे मैंने मैं कोटा से दी मैंने मैं सर्च फाइल का मैं को उड़े टेन हुआ किचन लोग जा रहे हैं मैं देने टाइम हाँ देने टाइम दिया था मुंह अभी तो रिस्पॉन्सिव एक आता था ना पुरवान पासे देने टाइम अभी स्मॉल ब्रेक पॉइंट वाले टाइम ना मीडियम ब्रेक पॉइंट वाले टाइम अभी ऐड कर लेते हैं ने දැන් මෙන්න මේ කොටස මේක ක්ලික් කරාම තමයි මේ කොටස ඇපිය වෙන්න ඕනේ. ඒක අපි JavaScript එක හරහා හැන්ඩල් කරගන්න අවශ්‍යයි. ඊට පස්සේ ඊළඟට අපි බලමු දැනට මෙන්න මේ මෙතෙන්ට අපි මේ ටික පොඩක් වෙනස් කරගමු. අපේ ප්‍රොජෙක්ට් එකේ විදියට ඩෑෂ්බෝඩ් නෙමෙයි. ඩෑෂ්බෝඩ් එක පොඩ්ඩක් අපි අයින් කරගමු. मैं देखा वहाँ पे ला आवश्यक है मैं तो ना अभी एक मिनट दामो
सीरीज केला टीवी सीरीज अरे मिथन अभी करंट पेज करंट पेज के एरिया करंट के लिए अन्य मैं यहाँ ला टेल विंडो डिब मैं यहाँ ला डिफाइन कर लेती हूँ ना मैं कमेंट में इधर तो मैं डिस्प्ले बनने थोड़ा मैं कमेंट का डाले यहाँ पे इन लेती है ने एंड मैं क्लासेस टिक तो मैं डिफ़ॉल्ट ऐड लाती है ने के ला अरे डैशबोर्ड में यहाँ पे टावर्स बनने तो ना थोड़ा होम के लगा करना पुलवा इतना दागा मूवीज के ला मूवीज अरे करंट का इंटर करना करंट बीजी बेना टेक्स्ट राइट මේ ක්ලාස් එකත් අපි අයින් කරලා දාමු මෙන්න මේ ක්ලාස් ටිකම ඇප්ලයි කරගමු අපි මේකට හරි මූවිස් ටීවී සීරීස් ඊට පස්සේ මෙන්න මෙතන අපි එකත් දාගමු අයිකන්ස් අපි පාවිච්චි කරමු අපි අයිකන් එක මෙන්න මේ අයිකන් එක ඒක අපිට ගන්න පුළුවන් लॉगिन पेज लॉगिन पेज कॉपी कर कॉपी कर कॉपी कर अभी मिथन टाइप रिप्लेस कर मिथन दी ब्लॉक लार्ज के हिडन इन्हें लार्ज ब्रेक पॉइंट के हिडन इन्होंने मेक तो मैं यहाँ पे डिस्प्ले डिस्प्ले मेक अभी इतनी लाइन करेगा अभी क्लासेस टीका मैं पावर चिकर आना मत लेसी ओके तो कॉपी करा हाइट का 28 विड्थ का अभी देमो 8 है तो नहीं का इन कर लाऊं ओके अभी मैं एक डिलीट कर देता हूँ हरे हरे मिथुन दे अभी अभी नाम दागा मु फिर दागा ना बोलूँगा मु नहीं कभी स्कैन कर दागा मूवी डॉट अरे इकड़ा क्लास रख देमु क्लास प्लेक्स जस्टिफाई सेंटर आइटम सेंटर क्लास टेक्स्ट वाइट टेक्स्ट बेस वगैरह तभी जी लगा दूँ अरे तो बस मैं आठ दिन में मार्जिन लेफ्ट का तो ये वगैरह अरे मॉडल टेल के मैं आगे इतने एक मिनट बस फ़ॉन्ट बोर्ड ओके अरे थैंक
ක්ලික් කරාම හෝම් එකට යන්න තියෙන්න ඕනේ ඒක නිසා මේකට අපි රවුට් එකක් දෙමු අපිට පුළුවන් ඒක හදා ගන්න මේක අපි දෙන්න පුළුවන් ඇන්කර් එලිමන්ට් එකක් ඇතුළට චෙක් කරගමු ප්‍රශ්නයන්නේ හයිපර් රෙෆරන්ස් එක විදිහට රවුට් එක නැත්තම් අපි දෙමු URL එක විදිහට අපේ root route එක හරි ඊට පස්සේ මේකත් අපි ආයෙත් සම්පූර්ණයෙන් copy කරගන්න ඕන copy කරලා paste කරගමු අපි මෙන්න මේ class එක මෙතනින් cut කරලා අපි මෙන්න මේකට apply කරගමු class පස්සේ මේකෙත් එහෙමයි නැත්නම් ඇංගල් එලිමන්ට් එක ඩිස්ප්ලේ වෙන්න ගණේවි class හරි මේකෙදී අපිට ඕන හෙඩන් ලාජ් බ්ලොක් නෙමෙයි මෙතෙන්දී අපිට ඕන බ්ලොක් ලාජ් කියන එක කොපි කරා paste කරා මෙතනින් මේක අයින් කරලා දාගත්තා අපිට මෙතෙන්දි අපේ නම අයින් කරලා දාගමු හරි ඕකේ ඊට පස්සේ අපි ස්මෝල් අපි රෙස්පොන්සිව් ඩිසයින් එක බලමු ඩිසයින් එකට ආවට පස්සේ අපේ නම ඩිස්ප්ලේ වෙන්නේ නැහැ මෙතෙන්දි ස්මෝල් බ්‍රේක් පොයින්ට් වලදී අපි මෙන්න මේ වගේ බ්‍රේක් පොයින්ට් එකට ආවට පස්සේ අපි සයිට් එකේ නම ඩිස්ප්ලේ වෙනවා ඒකට තමයි මේ දාගත්තේ අපි කස්ටමයිස් කරගත්තේ අපේ ඩිසයින් එක බ්‍රේක් පොයින්ට්ස් දාලා හින් වලට එකක් ඒ කියන්නේ ලාජ් වලට එකක් විදියට ස්මෝල් වලට එකක් විදියට එතකොට මෙතෙන්දී අපි ලාජ් බ්‍රේක් පොයින්ට් තමයි පාවිච්චි කරේ මේකට අපි යූස් කරලා හින් කියලා ඩිෆෝල්ට් ක්ලාස් එක නමුත් ලාජ් බ්‍රේක් පොයින්ට් එකේදී මේක ඩිස්ප්ලේ වෙනවා මෙතෙන්දී හැම වෙලාවෙම ඩිස්ප්ලේ වෙනවා නමුත් ලාජ් බ්‍රේක් පොයින්ට් එකේදී මේක ඉන්නලා යනවා හරි මේක ඔපොසිට් එක තමයි මේක වෙන්නේ මේ විදිහට තමයි අපි බ්‍රේක් පොයින්ට්ස් පාවිච්චි කරන්නේ ඉතින් මෙතන දැන් අපිට අවශ්‍ය නැහැ මේ කමෙන්ට් එක අයින් කරගන්න පුළුවන් icon when menu is open එක අපි හදාගමු පස්සේ මෙතන දැන් අපිට හදාගන්න තියෙනවා තව ටිකක් අපි මේ කලර් එකම තියාගමු දැනට අපේ සයිට් නේම් එකට අපිට තියෙනවා මේකේ මොබයිල් නැත්නම් රෙස්පොන්සිව් ඩිසයින් එකේ ස්මෝල් බ්‍රේක් පොයින්ට් එකකට වගේ ආවට පස්සේ මෙන්න මේන ඒවා නවත්තන්න ඒ කියන්නේ ඒක හයිඩ් කරගන්න අපිට ඒවා පාවිච්චි කරන්න පුළුවන් JavaScript වලින් ආවා හදා ගන්න පුළුවන්. අපි ඊළඟ වීඩියෝ වලදී අපි කතා කරමු ඒක කොහොමද හදාගන්නේ කියලා. ඊට පස්සේ අපිට තව කොටස් කිහිපයක් තියෙනවා මේක කරගන්න. දැන් අපි මේකේ අපි register වුණාට පස්සේ දැන් register වෙලා register වෙන්න register වෙලා ටික bold වැඩි වගේ font එක font family එක මාරු කරපු හින්දා තමයි මේ ප්‍රශ්නේ. කමන්නේ දැනට අපි යමු තියමු මේව රෙජිස්ටර් කරාට පස්සේ අපි මේ ට්‍රැප් එකට මේ ට්‍රැප් එකට ගිහිල්ලා මෙයාව වෙරිෆයි කරගමු හරි ඕකේ අපි රිෆ්‍රෙෂ් කරගමු හරි දැන් මෙතෙන්ටත් අපිට නැවිගේෂන් බාර් එක අවශ්‍ය වෙනවා නැවිගේෂන් බාර් එක අවශ්‍ය වෙනවා අපිට මෙතෙන්ට එතෙන්දී අපේ ඇප් ලේඅවුට් එක ඩිසයින් කරගන්නත් වෙනවා අපි ඒක හදාගෙන නැහැ මං හිතන්නේ ඇප් ලේඅවුට් එක හදාගෙන නැහැ අපි ඒක වෙනම වීඩියෝ එකකදී කතා කරමු ඇප් ලේඅවුට් එක ඩිසයින් කරගෙන කොහොමද අපිට මේ නැවිගේෂන් බාර් එකම අපි රියුස් කරගන්නේ කියන එක හරි අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී ඒක ගැන කතා කරමු